දැයක් පෝෂණය කරන ආදරණීය ගොවි තාත්තලගේ, ආදරණීය ගොවි අම්මලගේ දූ දරුවන්ගේ, විශේෂයෙන්ම දකුණු ලකේ මාතර, අකොරැස්ස, දෙනියාය, මොරෝ කවටින්න දුර දුවන්න පුළුවන් දූ දරුවන්ගේ දක්ෂතා ජාතික තලයට ඔසවා තබන්න මහඟු කර්තව්‍යයක් සංවිධානය වෙනවා. සංවිධානය වෙන්නේ දහම් සා ඉන්ටර්නැෂනල් ආයතනයත්, ඒ වගේම ජාතික මලල ක්‍රීඩා සංගමයත් එකමුතුව. ඒ තමයි මහා මැරතන් තරගයක් සංවිධානය වෙනවා අප්‍රේල් 18 වෙනිදා. ස්ථානය මොරෝ කතුවැල පාලමසල උදෑසන ආරම්භ වෙනවා. ඉතින් මේ දරුවන්ගේ දක්ෂතා ජාතික තලයට අරගෙන යන්න සාදර සමාදර අනුග්‍රහය දක්වන්නේ ජිප්යොන් 4G පොහොර. ඉතින් මේ අධිපති දහම් සා ඉන්ටර්නැෂනල් ආයතනයේ අධිපති බුද්ධික හේවගේ මහත්මයා එක්ක මමත් එකතු වෙනවා මේ වැඩේට සුබ පතන්න. ඉතින් ඔයාලා බලන්න මමත් එනවා අප්‍රේල් 18 උදෑසන හැමෝටම ආරාධනා කරනවා එන්න. තමන්ගේ දක්ෂතා ජාතික තලයට එක් කරන්න, රට දිනවන්න ඔයාලට පුළුවන් ජිප්යොන් 4 වගේ. ඉතින් එහෙනම් අපි හම්බෙමු අප්‍රේල් 18 වෙනිදා උදෑසන අතුවැල පාලමසලදී මොරෝක. ඔයාලා සියලුම දෙනාට ප්‍රාර්ථනා කරනවා ලබන්නා වූ සිංහල හින්දු අලුත් අවුරුද්ද බොහොම සුබ වෙන්න කියලා කිරියෙන් පැණියෙන් නිතර නිතර අනිවාර්යෙන් අපි හම්බෙමු එහෙනම් අප්‍රේල් 18 වෙනිදා. ජය වේවා. මම ඉසුරු ලොකු වෙට්ටිආරච්චි.